එක්තරා දේශනාවකදී ඔබ වහන්සේ කියනවා අර එතන පහුරෙන් එතර වෙනවා කියන එක මට එච්චර පැහැදිලි වුණේ නැහැ. වහන්සේ පොඩ්ඩක් ඒක පැහැදිලි කරලා දෙන්න. ඉස්සෙල්ලාම අපි තේරුම් ගන්න ඕනේ අපි මේ මනස කියන එකනේ ප්‍රශ්න හදලා දෙන්නේ. එතකොට මේ මනස තමයි ප්‍රශ්න හදලා දෙන්නේ. එතකොට මනස ඉස්සෙල්ලා අපි තේරුම් ගත්තන් පස්සේ එයා හදන ප්‍රශ්න මොනවද කියලා අපිට තේරෙන්න ගන්නවා. හරිද? දැන් අපි කරන්නේ එයා ගැන දන්නෙත් නැහැ. එයා හදන ප්‍රශ්න ගැන දන්නෙත් නැහැ. අපි උත්තර හොයනවා. දැන් අපි හිතමු කවුරු හරි ඉන්නවා අපි දැන් අපි යුනිවර්සිටි යනවා ඉන්දිකන පිස්සු ප්‍රොෆෙසර් කෙනෙක් ඉන්නවා. මෙයා පිස්සු ප්‍රශ්න මේ අහන කිසිම තේරුමක් නැති දැන් අපි හිතමු කකුල් හතක් තියෙන කතා කවුරු මොකක්ද? හරි ඔය වගේ ප්‍රශ්න දානවා. දැම්මන් පස්සේ දැන් ගුරුවරයා මේ කියන්නේ ශිෂ්‍යයෝ ටික මේ ඔය ඕකට මේ දැන් කොහොම උත්තර හොයන්න ගියන් පස්සේ ඕවට ප්‍රොජෙක්ට් කරන්න ගියන් පස්සේ එන ඒක තේරුම් නැති පිස්සුවක් එනවනේ. ඒකට හැබැයි දැන් මේ ශිෂ්‍යයෝ ටික පොඩ්ඩක් මේක දෙකක් තුනක් කරනකොට කල්පනා කරලා බලන්න ඕනේ ඇත්තටම අපේ ප්‍රොෆෙසර් පිස්සුත් දන්නේ නැහැ. හරි. මුට පිස්සුත් දන්නේ නැහැ ඇත්තටම. හරි. අන්න එතකොට අපි කලබල වෙලා මේවට උත්තර ලියන්න හරි මේවට මොනවාද මේවට කලබල වෙන්න මහන්සි වෙන්න නැතුව ඒක කරා නම් හරි. දැන් ඒ වගේ අපි මේ මනස ගැන පොඩ්ඩක් බලාගෙන යනකොට පේනවා මූ හදන ඒවා අර පිස්සු ප්‍රොෆෙසර් හදුවා වගේ තමයි. හරිද? මූ හදන ප්‍රශ්න. හරිද? එතකොට අපි මෙච්චර දවසක් කරේ මේ මූ ඒ කියන්නේ මූට පිස්සු කියලා නොදැන අපි මූ හදන ප්‍රශ්නට උත්තර හොයන්න ගියා. හරි. හැබැයි හොයාගත්ත උත්තරේකුත් නෑ හරියට බලන් ගියා. ඔව්. හරි. එතකොට දැන් ආයෙ අනිත් පැත්තට හැරිලා ඇත්තටම මේ මූට පිස්සුද කියලා බලන එක තමයි පළවෙනි එක. හරි. ඊළඟට දැන් මෙයා හදපු එක ප්‍රශ්නයක් තමයි මේකෙන් එතර වෙන්න ඕන කියන ප්‍රශ්න. මේකෙන් ගැලවෙන්න ඕනි කියන එක. මේ පැනලා යන්න ඕනි කියන එක. අපි ඔකට කියන්නේ විභව තණ්හාව කියලා. පොතේ වචනින් කියපොත්. මේකෙන් ගැලවෙන්න ඕනි, අයින් වෙන්න ඕනි, පැනලා දුවන්න ඕනි වගේ අදහස්. එතකොට මේකත් මේ පිස්සු ප්‍රොෆෙසර් හදපු මේ ප්‍රශ්නයක්, පිස්සු ප්‍රශ්නයක්. දැන් ප්‍රොෆෙසර්ගේ පිස්සුව හරියට තේරුම් ගත්තට පස්සේ ඕකට උත්තර හොයන්න කියන එක ඉබේම නිදහස් වෙනවා. ඒක නැත්තම් ඒ කියන්නේ අපිට තාම මේ ප්‍රශ්නේ වැරද්ද හරියට ඒ කියන්නේ ප්‍රොෆෙසර් පිස්සු කියලා අපිට හරියටම තේරෙන්නේ නැති වෙතාකල් අපි උත්තරයක් හොයනවා. කොහොම හරි කියලා උත්තරයක් හොයනවා. ඒක තේරුම් නොගන්නා තාක්ක. ඒක තමයි එතකොට අතට විභව තණ්හාව විදිහට ඉතුරු වෙන්නේ. ඒ කියන්නේ එතන ස්වාමීන් වහන්සේ දැන් මේ ඒක එතකොට කොහොමද මම එතනොත් මිදෙන්නේ? මේ මිදීම කියන සංකල්පය කොහෙන්ද ආවේ? ඔව්. දැන් අපි නාම රූප සිඳවන එකනේ අවසානයේදී නිවන කියලා. කියන්නේ ධාතු ක්‍රියාවලිය අවබෝධ කරගන්නවා කියන එකනේ. ඔව්. කියනවා සමහර. නෑ ගන්න ඕනේ අමතක කරන්නකෝ ඒ ඔක්කොම අමතක කරන්නකෝ. ඔබ හොයන්නේ නිවන මොකක්ද? පොතේ නිදින නිවන නෙමෙයි. ඔබ හොයන්නේ නිවන. මම හොයන නිවන ඇත්තටම කියනවනේ මේ සිත අඳුරගන්න එක නෙමෙයි. අන්න එච්චරයි බලන්න. මොකද නිවන කියන්නේ දැන් ඔය මූලපරියාය සූත්‍රයේ සඳහන් වෙනවා. නිවන කියන්නේ මඤ්ඤණා පිස්සුවක් කියලා. ඒක හරි. මොකද එක එක්කෙනා නිවන කියලා එක එක ඒවා හිතන් ඉන්නවා. මොකක් හරි එළියක් එයි. උඩින් යයි. ඊළඟට මොකක් හරි බලයක් හම්බ වෙයි. ඊළඟට මොකක් හරි කන්නවති මොකක් හරි එකක් නැති වෙයි. ඒක එක්කෙනා හිතන් ඉන්න විදිය. හරි. දැන් මං කිව්වා ඔය එක විදිහකට නිවන ආගමික සංකල්පේ නිවන. ඒ නැතත් නිවන කියන එක හැමෝම හොයනවා. දැන් ඒ කියන්නේ මේ මට මේ අහවල් ප්‍රොමෝෂන් එක හම්බුනනම් පස්සේ මගේ ජීවිතේ ප්‍රශ්න ටික විසඳෙනවා. මට මෙච්චර ප්‍රමාණයක් මට සල්ලි හම්බුනාට පස්සේ මගේ ප්‍රශ්න ටික විසඳෙනවා. හරිද? එහෙම නැත්නම් මම මේ ටික ඔක්කොම සෙටල් කරලා ඔක්කොම කරලා මම early retirement එකකට ගියොත් මම මේ ප්‍රශ්න ටික විසඳෙනවා. වගේ හැමෝගෙම තියෙන මොකක් හරි මම මේක achieve කරමු. මේ ටික ඔක්කොම මේ බැලන්ස් කරගත්තොත් මේ මගේ ප්‍රශ්න ටික විසඳෙනවා. එතකොට ඒ
කියන්නේ අපි හිතමු කවුරු හරි ඉන්නවා නිරාගමිකයෙක් කියලා. වෙනත් ආගමිකයෙක්. එතකොට හැමෝටම තියෙන නිවන කියන එක. නිවන කියලා වචනේ නෙමෙයි. ඒගොල්ලන්ට තියෙන මේ පරම කියන්නේ මේ පරමාර්ථයෙන් මෙන්න මේ ටික තමයි මම බලාපොරොත්තු වෙන ටික. හරි. ඒක වෙනස් වෙනවා යාගේ ජීවිත කාලය ඇතුළත. වෙනස් වෙනවා. يعني අද උදේ තිබ්බ එක නෙමෙයි හවස් වෙනකොට තියෙන්නේ. හරිද? එතකොට එයා ඒක තමයි ඒක නැහැයි කියලා තමයි මේලාම අඩන්නේ. ඒක මට නැති වුණා කියලා තමයි අඩන්නේ. ඒකත් ඒ කියන ગેප් එකත් එක තමයි එයා දුක් විඳින්නේ. හැබැයි අපිට තේරුම් ගත්තොත් මේක ඒ බලාපොරොත්තු වෙන නිවන කියන එක මම මනෝමූලිකව හදාගත්තු මනෝමූලික සංකල්පයක් කියලා විතරක් තේරුණොත් අර ગેප් එක නැතුව යනවා. ඔය ગેප් එකෙන් හින්දා ලොකු පීඩාවක් තියෙනවා. දැන් මේ ඉස්සෙම මොකක් හරි ක්‍රියාවක නිරත වෙනවා. මුකුත් නොකර නිකන් ඉන්න එක ඇත්තටම එහෙම ඉන්න එක සුදුසු දෙයක්ද සමිනවා. දැන් මෙහෙමයි උතන්දදී අපි හුඟක් අයට තියෙන්නේ මේ සෆරින් එකට රිවෝඩ් එකක් දෙන්නේ. ඒ කියන්නේ අපි කියනවා අපි ඔබ දවස් 5ක් හොඳට මහන්සිලා වැඩ කරපන් මම 5 වෙනි 6 වෙනි දවසේ ඔබට මේක දෙනවා. මම ඔබ අවුරුදු 3ක් 4ක් මෙහෙම මහන්සිලා වැඩ කරපන් ඊට පස්සේ ඒක ඉවරන පස්සේ ඔබට මේක දෙනවා. හරිද? එතකොට සෆරින් එකට රිවෝඩ් එකක් දෙන එක තමයි කරන්නේ. හරිද? එතකොට අපි සෆරින් එක තේරුම් ගත්තට පස්සේ රිවෝඩ් එක ගැන තියෙන උනන්දුවත් අපේ මොකද්ද වෙන්නේ? නැති. පැහැදිලිද මම කියන්නේ? එතකොට අපි මේ උගාක් ඇක්ටිවිටිස් මෙන්න මේ සයිකල් එකේ තමයි යන්නේ. ඊළඟ එක තමයි ඔබට මම මේ කියන්නේ දැන් ඔබ දැන් ඔය තියෙන ඔක්කොම මම කියන්නේ ඒකද බලන්න ඕනේ එක තමයි මම මේකට එෆර්ට් එකක් ගන්නවද මේක කරන්න හෝ නොකර ඉන්න. හරි. එච්චරයි බලන්න ඕනේ. එතකොට බලනකොට එතකොට තේරෙනවා. තේරෙනවා. නෑ ඒකට නිකන් ඉන්නේ. ඒක මේ අවුල්සාගත තත්ත්වයක් නෙවෙයිනේ. අතනින් තමයි බලන්න ඕනේ. ඔව්. ඒ එෆර්ට් එකක් දාලාද කරන්නේ? එහෙම නැත්නම් එෆර්ට් එකක් දාලාද මොකක් වෙන එකක් නොකර ඉන්නේ කියන. නෑ එහෙම නෑ. එච්චරයි බලන්න. ඔව්. බොහොම සරලයි. එතකොට මේ අටමහා කුසල කියලා කියන්නේ ඵල 4යි මාර්ග 4යි කියලා. අටමහා කුසල කියලා එකක් ඇත්තටම තියෙනවද ස්වාමීන් වහන්සේ? එහෙම එකක් නෑ අටමහා කුසලයේ කියන එකේ දැන් එක තැන්වල ඒක විදිහට විස්තර කරනවා. ඉතින් අටමහා කුසලයේ කියලා කියන්නේ කුසලතාවය, දක්ෂතාවය. එන මනස ගැන තේරුම් ගන්න තියෙන එක. එතකොට ඒක ඵල 4යි මාර්ග 4යි කියන එක ඒක හරි. ඊළඟට තවත් තැන්වල එක තව විදිහකට විස්තර කරනවා. එතකොට දැන් මේ තියෙන අපි අටමහා කුසල කියන එක ඒක ඇත්තම කිව්ව දැන් මේක මයින්ඩ් එක ගැන තියෙන සයන්ස් එකනේ. දැන් මේක ආගමක් නෙමෙයිනේ. හැබැයි ආගමක තියෙන පොඩි ව්‍යාපාරිකම ලක්ෂණ ටික. බිස්නස් එකක් මේ ආගම කියන්නේ බිස්නස් එකක්. එතකොට ආගම කියන්නේ බිස්නස් එකක් වුණා පස්සේ මේ බිස්නස් එක පවත්වන්න එක කාලෙදී එක ක්‍රම ගේනවා මේ බිස්නස් එක ඇතුළට. එතකොට එහෙම ආපු ඒවා තමයි උගාක් ඒවා තියෙන්නේ. දැන් මල් පූජා කරන ගාථා මේ චෛත්‍ය හදන ඒවා අරවා මේවා ඔක්කොම මේ කටින පින්කම් අරවා මේවා ඔබ එළියෙන් බැලුවහම පේනවා මේ ඔක්කොම මේ එක විදිහේ නාඩගම් ටිකක් කියලා හොඳට පේනවා. හරිද? මේව ඉතින් එහෙම නාඩගම් ඔක්කොම නාඩගම් තමයි. දැන් උදාහරණයක් විදිහට මේ රජිනගේ මේක තිබුණානේ ළඟදී. ඒ මිනිස්සු ඇඳන් හිටපු ඇඳුම් ටික දැක්කම ඒක නාඩගමක් කියලා පේනවනේ. එතකොට දැන් මේක විතරක් නාඩගම් නෙමෙයි සියල්ල සමස්තෙම නාඩගම්. හරිද? එතකොට ඒක නාඩගමක් කියලා දැනගෙන නාඩගම කරන්නේ නැටුවට කමන්නේ නැහැ. එතකොට මේවා හුඟක් ඒවා අනිත් එක ඉවෝල්ව් වෙලත් නැහැ කාලයට සාපේක්ෂව. දැන් මේක හරි බිස්නස් මොඩල් එකක් වුණත් කමන්නේ නැහැ කියලා හිතන්න. ඒක රටට කාලයට අනුකූල ඒක පොඩ්ඩක් ක්‍රියේටිව් වෙන්න එපා. අර මම හැම වෙලාවෙම කියන එක තමයි චෛත්‍ය පළවෙනි චෛත්‍ය හැදුවට පස්සේ කවුරුත් චෛත්‍යයක් හදලා නැහැ. චෛත්‍ය කිව්වා මේකේ ලස්සන මේ ආකිටෙක්චර් පැත්තෙන් එක හරි ලස්සනක් තියෙනවා. ඔව්. හැබැයි දැන් ඊට පස්සේ ඔක්කොම ඉන්නේ කොපි කරන්නේ උන්නේ.
අලු ක්‍රියේටිව් නිර්මාණයක් නැහැ නේද? එතකොට මේ එකම ආපහු හැම ගමකම හැම තැනකම ආයි ගිහිල්ලා ඔක පුළුවන් නම් ඕස්ට්‍රේලියාව try කරනවා මේ කැනඩාවේ ගිහිල්ලත් කරන්නේ මේ විදිහට. දැන් එකම විදිහට දැන් ඔය කයිම කටින පින්කමම එකම විදිහට කරන්නේ. මේ අට පිළිකල ටිකක් එහෙට මෙහෙට යනවා රවුම් ගහනවා. මේ එකම විදිහට මේක කරන්නේ මොකද්ද කියලා මේකේ මුල් අදහස මොක කාටවත් අදහසක් නැහැ. ඉතින් ඒ තමයි ආම්දුරෝ මුළු ජීවිත කාලෙම ඉඳලා තින්නේ ඒ පන්සල ඊට පස්සේ ඒ පන්සලෙම ඉන්න කියලා ආරාධනා කරන තව මාස තුනක්. විහිළුවක් නේ. හරිද? එතකොට ඊළඟට මේ මොනවාද මේ ඔය කරන්නේ ඒවා ඔක්කොම නිකන් අර මං ගිය සතිය කිව්වා වගේ පූසකට ගහනවා වගේ වැඩ. يعني කිසිම අවබෝධකින් ප්‍රඥාවකින් කරන ඒවා නෙමෙයි. ඒවා හැබැයි සංස්කෘතික ලක්ෂණ විදිහට ගන්නත් පුළුවන්. දැන් සංස්කෘතික ලක්ෂණ තියෙනවානේ. දැන් පෙරහැර කියන්නේ සංස්කෘතික ලක්ෂණයක්. ඒකෙන් නිවන් දකින්නවත් වෙන මොකක්වත් කරන්න එහෙම නැහැ. දැන් ඒ වගේ දැන් අර බ්‍රසීලෙත් තියෙනවානේ. බ්‍රසීලේ ස්පාඤ්ඤ වගේ තියෙනවා. එහෙම කාලෙන් කාලට එක ඒවා උත්සව. එහෙම මලවුන්ගේ උත්සවයක. ඔව් ඉතින් සංස්කෘතික ඒවා විදිහට මං කියන්නේ ඊට දැන් ඔය තියෙනවට වඩා ලස්සන කරන්න පුළුවන්. ඒවා සංස්කෘතික විදිහට අපි දැනගන්නවා. දැන් සංස්කෘතිය ඇතුලේ හරි ලස්සනක් තියෙනවානේ කලාව මේක ඇතුලේ. ඒක අපි ඒක තේරුම් ගත්තොත් දැන් තියෙනවට වඩා ලස්සනට ක්‍රියේටිව් එක කරන්න පුළුවන්. ඒව නැතුව මේක හින්දා කවුරුත් දිව්‍ය ලෝකේ යන එකක්වත් මේක හින්දා කවුරුත් නිවන් දකින්නවා කියලා එහෙම කියනවා නම් ඒක බොරුවක්. එහෙම එකක් වෙන්නේ නැහැ. හරිද? දැන් මේ හුඟක් වෙලාවට කරන්නේ මේකට බොහොම ලාභ විදියට ප්‍රොඩක්ට් එකක් විකුණනවා වගේ වැඩක් තියෙනවා. මේ ආගම කියන එක බොහොම ක්‍රියේටිව් නැති පරණකම බුද්ධ කාලේ එහෙම එකක් තිබ්බද? ඒ කියන්නේ බුදුන් එහෙම දෙයක් ත්‍රිපිටකයේ කොහෙද සඳහන් වෙනවද? කටින පින්කම්ද? ඔව්. කටින පින්කම් ගැන එහෙම සඳහන් වෙන්නේ නැහැ. ඔක දැන් මම නිකන් පොඩි ඉතිහාසයක කිව්වොත් ඔගේ වෙලා තියෙන්නේ මේ කාලයක් තිස්සේ එහෙම මොකොත් ඕම එකක් තිබිලා නැහැ. හැබැයි ඒක වමුණෝ ටිකක් ඔය වැහි ඒ කාලේ වැස්සක් වහිනා එක දිගට. ඒ වැහි කාලේ. හැබැයි ওই වැහි කාලේ නෙමෙයි දැන් උදාහරණ කැනඩාවේදී මේ වස් කාලේ වුණාට පස්සේ තමයි ස්නෝ කරන්න පටන් ගන්නේ. ලංකාවේ අනුරාධපුරයේ වැත්තේ වස් කාලේ වුණාට පස්සේ තමයි වහින්න ගන්නේ. එතකොට මේ වැස්ස තියෙනකොට ඉතින් මේ හාමුදුරුවෝ පින්ඩ පාත ගියා මෙහෙම ගියා. ඒ අත සමහර පවුණු කොටක් හිටියේ ඒ ගානේ ගියේ නැහැ. දැන් මේ පින්ඩ පාත යනකොට එක නේ වැස්ස කාලේ ඒ වගේ බොහොම දරුණු කාල ගුණයක් තියෙන වෙලාවදී එහෙම යනකොට අමාරුයිනේ. හරිද? එතකොට මිනිස්සු දොස් කියන්න ගත්තා. ඉතින් මේ කාලේ පොඩ්ඩක් කොහෙට හරි වෙලා හිටියේ නම් හොඳයි නේ මේ කාල ගුණේ පොඩ්ඩක් පහු වෙනකම්. එතකොට ඉතින් කමක් නැහැ කියලා කිව්වා. එතකොට ඒ දායකයෝ ඊටියා පස්සේ ඒගොල්ලන්ගේ ගෙවල් වලට එන්න කියලා ආරාධනා කරා. ඉතින් සමහරු එම් ගෙවල් වල හිටියා. එහෙම නැත්නම් මොකක් හරි සකස් කරලා දීපු තැනක හිටියා. ඒ කාර්ය ආරාධනා කරාන් පස්සේ එතකොට ඒ කාර්යයේ ඉන්නකම් අපි ඔබ වහන්සේලා බලාගන්න. එතකොට ඒ ධර්ම සාකච්ඡා යනවා. එතකොට හාමුදුරුවන්ටත් හොඳයි. ඒකට මේ සිව්පස්සේ ලැබෙනවා. ඊළඟට ඒ අතර ධර්ම සාකච්ඡා යනවා. එතකොට අර කාලගුණේ ඉවර වුණාම උගක් කළාට එතන යනවා. හරිද? එතකොට දැන් ඕකේ ආපු එක තමයි දැන් මෙහෙම ඉන්නකොට ඉතින් සිවුරු පරණ වෙනවනේ. සමහරට ඉතින් වැස්සට කාලෙදී එහෙම මේ වෙලාව මේක වෙනවනේ. එතකොට ඉතින් කවුරු හරි කෙනෙක් හිතනවා දැන් මේ අලුත් සිවුරක් දුන්නා නම් හොඳයි කියලා එක්කෙනෙක්. ඒ පළවෙනියට දුන්න එක්කෙනා හරි. ඊට පස්සේ අර අන්දානුකරණය දෙන එක්කෙනා වැරදි. තේරුණාද කියන්නේ? ඊට පස්සේ ඒක නිකන් සම්ප්‍රදායක් වුණා. දැන් මේ ඔමන්නේ උදාහරණයක් විදිහට මෙහෙම ගන්නකො. හරි. දැන් අපි ගත්තොත් දැන් එංගලන්තේ වගේ ටයි එකක් දාන්නේ මොකටද? මුල් අවස්ථාව. එයා තවත් උෂ්ණය හොඳට සීතලට මේ රටවල පවතින සීතලට අඳාපවතින. ඊට පස්සේ ලංකාවට මේ ආක්‍රමණය කරනවානේ. ඊට පස්සේ ලංකාවේටයි දාන්නේ.
අන්දානුකරණ. තේරුණාද මම කියන්නේ හදන්නේ? එහෙම. ඔව්. දැන් අපි දැන් අර ඉංගලන්තයේ අර පාර්ලිමේන්තුවේ අර තියෙනවනේ ඊට පස්සේ ලංකාවේ පාර්ලිමේන්තුවේත් අර මොකද කතානායක එහෙම දාගෙන ඉන්න වෙලාවට උගල පේනවනේ. තොප්පිය. එතකොට මේ සමාන පළවෙනි එක කරලා ඇත්තේ මොකක් හරි ඒකේ තියෙන අර කියන්නේ උපයෝගීතාවක් හින්දා. ඒකේ මොකක් හරි ප්‍රැක්ටිකලි තියෙන මේ ප්‍රයෝජනයක් නිසා. ඊට පස්සේ වෙලා ඉන්නේ ඔක්කොම මෝඩ විදියට කරන්නේ. එහෙමයි. අර උදැල්ලේ මිටට වැන්දා වගේ ඒ වගේ එකක් තමයි වෙන්නේ. හරිද? එතකොට අපි ඒක තේරුම් ගන්න ඕනේ මොකද්ද කියලා. එහෙමවත් තේරුම් ගන්න බැරි නම් අපි ඉතින් මේක බෞද්ධයි කියන්නේ මොකද බෞද්ධ කියන වචනේ බුද්ධිමත්කමනේ ප්‍රඥාවන්තකමනේ. අපි දැන් මේකේ මම මේ සංස්කෘතිය කියන එක ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. පෙරහැර තියෙන නටන එක මේවා කරන එක ඒ වගේ නිකන් සංස්කෘතික ලක්ෂණ ඉතින් ඒක ඉතින් හැම රටකම කරන එක එහෙම දැනගෙන. ඒක දැනගෙන කරාට ප්‍රශ්නයක් නැහැ සංස්කෘතික දේවල්. ශ්‍රද්ධාවක් වගේ එකක් ලබා ගන්න ඕනේ නේ. ඒක ඉතින් හැබැයි ශ්‍රද්ධාව නෙමෙයි ඉතින් ඒක මෝඩකම මට කියන්න ඉන්නේ. එහෙමයි. ඉතින් හැබැයි ඉතින් කවුරු හරි එහෙම කරනවා නම් කරන්න ඉඩ ඇරලා ඉන්න. ඔව්. ඒක සංකීර්ණ නැතුව අපි පොඩ්ඩක් මේ ආගම කියන එක ඔළුවෙන් අතහැරලා දාලා සාමාන්‍ය බුද්ධිමත් මිනිස්සෙක් විදිහට බැලුවහම පේනවනේ ගැටලුව මොකද්ද කියලා. එහෙමයි. බුද්ධ පූජාව දැන් මේ බුද්ධ කියන එක සමන්තලින් දකින්න ගත්තට පස්සේ බුද්ධ කියන බාහිරව තියෙනවා ඒකට මෙහෙම කැම් පිළිගන්නවා කියන එකෙන් යම්කිසි ආකාරයක අත්ත් ස්වභාවයක් මම නිර්මාණය කරගන්නව නේද? දැන් පොඩි ළමයි කොම් පිට්ටු ගහනවා. ඔව්. පොඩි ළමයි සෙල්ලම් බත්තු වෙනවා. පොඩි ළමයි සෙල්ලම් කොළ වලින් එක එක හදන එහෙම එකක් තියෙනවනේ. එහෙම කල්චර් එකක් තිබුණානේ. දැන් නම් එහෙම කල්චර් එකක් නැහැ. එහෙම කල්චර් එකක් තිබුණානේ. කියන්නේ ඔබගේ පරම්පරාවේ එහෙම එකක් තිබුණානේ ඇත්තටම. ඔව්. හරි. එතකොට එහෙම කරන ඒවයි දැන් ඔය පුද පූජා ඇතුලේ තියෙන එකයි අතර වෙනස මොකක්ද කියන්නේ මොකට? ඒ කියන්නේ ඉතින් අපි තිබ්බට වැඩක් නැහැ නේ කවුරුත් පරිහරණය වෙන්නේ නැහැ. ඒකමයි නේද? හැබැයි අර සෙල්ලම කරන ළමයින්ට සතුටක් දෙන්න ඕනේ. ඒකයි සමහර අයට මේ පුද පූජා ඒ වැඩ කරනකොට සතුටක් දෙන්නේ. ඒගොල්ලෝ ආයි යනවා ඒගොල්ලන්ගේ ළමා කාලේ. පැහැදිලිවම මේ කියන්නේ හදන්නේ. ඒ වෙලාවේ යනවා ළමා කාලේට. හැබැයි එතන බුද්ධිය ප්‍රඥාව කියන එක නෑ. හැබැයි උතන කියන ගැඹුරු තැන බාහිර කතාව තමයි ස්වාමීන් වහන්සේ මේ උතන ඕකටනේ ශ්‍රද්ධාව කියලා අපි ගොඩක් අය නෑ ඒ ශ්‍රද්ධාව නෙමෙයි. ඔව් අන්න ඒකයි. ඒක ශ්‍රද්ධාව නෙමෙයි.